ඔයා අධ්‍යාපනය සම්බන්ධ කාරණාවලදී ඔයාට හිතෙන විදිහට ඔහේ වැඩ කරන්න එපා. හැම දෙයක්ම ප්ලෑන් එකකට කරන්න. එතකොට ඔයාට සාර්ථක ප්‍රතිඵල ගන්න පුළුවන්. ගොඩක් වෙලාවට ඔයා හිතනවටත් වඩා ප්‍රතිඵල ගන්න පුළුවන් වෙනවා ඔයා දෙයක් හිතලා කරනකොට. ඒ වගේම ප්ලෑන් එකකට කරනකොට. ටයිම් ටේබල් කියන්නේ අපිට මේ විදිහට ප්ලෑන් එකකට වැඩ කරන්න ලේසි වෙන්න අපි භාවිත කරන දෙයක්. ඉතින් ඔයත් ටයිම් ටේබල් එකට වැඩ කරන්න කැමතිද? අද ඉඳන් වැඩ කරන්න කැමතිද? එහෙම වැඩ කරලා බලන්නකෝ මාසයක් මොකද වෙන්නේ කියලා. ඔයාට ගිය මාසෙට වඩා ගොඩාක් හොඳ ප්‍රතිඵල ඊළඟ මාසෙදි ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ වීඩියෝ එක ස්ටුඩන්ට් කෙනෙකුට තියෙන හොඳම ටයිම් ටේබල් එක ගැන. ඉතින් ඇයි අපි ටයිම් ටේබල් එකක් ඕනේ? ටයිම් ටේබල් එකක් තියෙනකොට අපි දන්නේම නැතුව අපිව කන්ට්‍රෝල් වෙනවා. අපිට වැඩ මග ඇරෙන්නෙත් නැහැ. අපිට වැඩ ටික හරියට කරගන්නත් පුළුවන් වෙනවා. ඒ වගේම අපි ප්‍රයෝජනවත් දෙයක් කරලා තියෙනවා. අපේ කාලේ අපතේ ගිහිනුත් නැහැ. අපි හරියට ටයිම් ටේබල් එකක් පාවිච්චි කරනවා නම්. ටයිම් ටේබල් එකක් නැති වුණාම මොකද වෙන්නේ? අපි හිතන විදියට අපි වැඩ කරනවා. අපිට කම්මැලි හිතුනහම අපි පාඩුවේ අපිට හිතන දෙයක් කරනවා. අපිට වැඩ කරන්න හිතුනහම ඔහේ ඒක කරගෙන යනවා. ආයි මොනවා හරි මතක් වුණාම අපි ගිහිල්ලා ඒක කරනවා. අපි දන්නෙත් නැහැ කරන්න ඕන දේවල් ටික මොනවද කරන්න ඕන නැති දේවල් ටික මොනවද කියලා. අපි ඒ වෙලාවට ඕන දේවල් ටික අපි කරලා අපි බලනකොට සමහර වෙලාවට ගොඩක් දේවල් අපිට මග ඇරිලා අමතක වෙලා. ඉතින් කාලයත් අපතේ ගිහිල්ලා. ඉතින් ඒ නිසා තමයි ටයිම් ටේබල් එකක් ඕන කරන්නේ ඔයාට. මේ ටයිම් ටේබල් එක ඕනම ඉස්කෝලේ යන කෙනෙකුට හරි එහෙම නැත්නම් පාඩම් කරන කෙනෙකුට හරි එහෙම නැත්නම් විශ්වවිද්‍යාලයක කෙනෙකුට හරි කාට හරි ඕනම ස්ටුඩන්ට් කෙනෙකුට ෆලෝ කරන්න පුළුවන් ටයිම් ටේබල් එකක්. මේක තමයි මං හිතන විදිහට හොඳම ටයිම් ටේබල් එක. ටයිම් ටේබල් එකට වැඩ කරන එක අමාරු දෙයක් කියලා ගොඩක් අය කියනවානේ. ඔයත් එහෙම හිතනවද? ටයිම් ටේබල් එකට වැඩ කරන්න හරිම අමාරුයි. ඇත්තටම ගොඩක් අයට ඒක එහෙම අමාරු දෙයක් වෙන්නේ ඒකට අපි පුරුදු නැති නිසා. අපි කොහොමදත් පුරුදු නැති දෙයක් කරන්න යනකොට අපිට ඒක අමාරුයි. ඉතින් ටිකක් පුරුදු වෙනකොට අපිට ඒකට ලේසි කියලා හිතෙනවා. එහෙම නැත්නම් අපි දන්නේම නැතුව ටික කාලයක් යද්දි මේකට පුරුදු වෙනවා. ඔයා ටයිම් ටේබල් එකකට වැඩ කරනවා නම් මුල් දවස් ටිකේ ටිකක් අමාරු වෙයි. නමුත් ටික කාලයක් වැඩ කරගෙන යද්දි ඔයාත් දන්නේම නැතුව ඔයා වැඩ ටික කරලා තියෙයි. ඔයාගේ පුරුද්දක් බවට පත් වෙයි ටයිම් ටේබල් එකට වැඩ කරන එක. බලමු අපි මේක හදාගන්න විදිහ. මුලින්ම සතිය දවස් 7ම ඇතුළත් කරලා ඔයා මේ කාලසටහන හදාගන්න ඕනේ. ඔයාට මේක අතින් ඇඳ ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාට කම්පියුටර් එකේ මේක ඇඳ ගන්නත් පුළුවන්. මේකෙදි උදේ වෙලාව මම දාලා නැහැ. ඔයා නැගිටින වෙලාවේ ඉඳන් ඔයා ඉස්කෝලේ යන වෙලාව වෙනකන්. ඒ වෙලාව ඔයා කොහොමදත් ගන්නවා ලෑස්ති වෙන්න. ඉතින් ඒ වෙලාවට ඔයාට පුළුවන් ඔය ලෑස්ති වෙන දේවල් ඔයා කොහොමද දන්නවා ඒ වෙලාවට කරන්න ඕන දේවල් ටික. ඒ නිසා මම උදේ වෙලාව මේකට ඇතුළත් කරේ නැහැ. මම කාලසටහනට ඇතුළත් කරේ උදේ 7 ඉඳන්. උදේ 7 ඉඳන් 2 වෙනකන්. ඔයා ඉස්කෝලේ යන කෙනෙක් නම් ඔයාට 7 ඉඳන් 2 වෙනකන් ඔයාගේ ඉස්කෝලේ වෙලාව. මොකද ඔයා 7ට ඉස්කෝලේ ගියත් 2 වෙනකොට තමයි ඔයා ආපහු එන්නේ. ඊළඟට තියෙන ටයිම් එක ඒත් ඔයාට තියෙන ටියුෂන් වෙලාව. එහෙම නැත්නම් ඔයා ක්ලාසස් වලට යන වෙලාව. ඉතින් ඒකත් මම ඇතුළත් කරලා තියෙනවා මේකට. ඉතින් ඔයාට ඒ ටයිම් එකේ තියෙන ඔයාගේ ක්ලාසස් ටික මේකට දාගන්න පුළුවන්. ඉස්කෝලේ පටන් ගත්ත වෙලාවේ ඉඳන් ඉවර වෙනකන් ඔයාට වෙනම ටයිම් ටේබල් එකක් තියෙනවා. ඔයා ඒකට වැඩ කරන්න. ඒක ඕනනම් මේකට එකතු කරගන්න. දැන් ඊළඟට ඔයාට තියෙන්නේ ටියුෂන් වෙලාව. එදාට තියෙන ටියුෂන් එක මොකක්ද කියන එක ඔයා මේකෙදි දාගන්න. සමහර වෙලාවලට ඔයාට 2 ඉඳන් 4 වෙනකන් එහෙම නැත්නම් 2 ඉඳන් 5 වෙනකන් වගේ ඔයා ඒ ටයිම් එකට ටියුෂන් ක්ලාසස් යනවා. ඔයා ඒ ටයිම් එක ඒ වෙලාවට ගන්න. ඔයාගේ එදා දවසේ ටියුෂන් එක ඔයා එතන ලියා ගන්න. ටියුෂන් වලට පස්සේ පැයක් මේකට එකතු කරලා තියෙනවා. ඔයා බලන්න ටියුෂන් වලට පස්සේ එක පැයක් තියෙනවා. ඒකට මම දාලා තියෙනවා BBW කියලා. Break before work. ඒ කියන්නේ ටියුෂන් ගිහිල්ලා ඇවිල්ලා ඉස්කෝලේ ගිහිල්ලා ටියුෂන් ගිහිල්ලා ඔයා මහන්සි වෙලා ගෙදර ඇවිල්ලා ඔයා පොඩි බ්‍රේක් එකක් ගන්න. එකපාරටම පාඩම් කරන්න ඕනේ නැහැ. පොඩි බ්‍රේක් එකක් ගන්න. පැයක් තියෙනවා. පැයක් ඔයාට ඇති මේ බ්‍රේක් එකට. ඒ පැයේදී ඔයා පොඩි වොෂ් එකක් දාගෙන ඇවිල්ලා එහෙම නැත්නම් ඔයාගේ සුරතල් සතුන් ඉන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා අනිත් අයත් එක්කලා කතා කරන්න ඕන වෙන්න පුළුවන්. ඔයා පොඩි රෙස්ට් එකක් ගන්න මේ වෙලාවේදී. බ්‍රේක් එකක් ගන්න මේ වෙලාවේදී. මොකද ඔයා උදේ ඉඳන් දවල් වෙනකන් හවස් වෙනකම්ම ඉගෙන ගත්තා. දැන් ඔයාට පොඩි බ්‍රේක් එකක් ඕනේ. මේ වෙලාවේදී ඔයා ඔයාගේ සුරතල් සතුන් එක්කලා එහෙම නැත්නම් අනිත් අයත් එක්කලා කතා කරන්න තියාගන්න. ඊළඟට ඔයා ඊළඟ වැඩේට ලෑස්ති වෙන්න ඕනේ. ඉතින් ඒකට තමයි මේ බ්‍රේක් එක ඔයාට දෙන්නේ. දැන් ඔයාට පේනවා ඇති මෙතන 5 ඉඳන් 6 වෙනකන්, ඒ වගේම 6 ඉඳන් 7 වෙනකන් කියලාත්
කොටස් දෙකක් තියෙනවා. ඒකෙදි මම එක ටයිම් ස්ලොට් එකකට මුකුත් ඇතුළත් කරලා නැහැ. මම එහෙම කරේ සමහර වෙලාවල් වලට ඒ දවස ඔයාට හරි වෙහෙස දවසක් වෙන්න පුළුවන්. ඔයාට එක දිගටම පන්ති ගිහිල්ලා අමාරුයි නම් ඔයා ටයිම් එක වැඩියෙන් ගන්න බ්‍රේක් එකකට. එහෙම නැත්නම් ඔයාට එදාට ක්ලාසස් නැති දවසක් නම් ඔයා මේ ටයිම් එක වැඩියෙන් ගන්න ඊළඟ වැඩවලට. ඉතින් ඒ නිසා තමයි ඔයාට පොඩ්ඩක් එහෙට මෙහෙට කරගන්න පුළුවන් වෙන්න තමයි මේ පැය මම ඔයාට හිස්ව තිබ්බේ. එතකොට ඔයාට පුළුවන් එක්ක මේක පාඩම් කරන්න ගන්න, එහෙම නැත්නම් මේක බ්‍රේක් එකටම එකතු කරගන්න. ඊළඟට 7 ඉඳන් 8 වෙනකම් මම දාලා තියෙනවා HW කියලා ස්ලොට් එකක්. ඒ තමයි ඔයාගේ හෝම්වර්ක් ටයිම් එක. ඔයා ඉස්කෝලේටලා ආවට පස්සේ පොඩි බ්‍රේක් එකකුත් අරගෙන ටියුෂන් උත් ගිහිල්ලා ඔයාට හෝම්වර්ක් තියෙන්න පුළුවන්. ඔයාට ඉස්කෝලේ හෝම්වර්ක් තියෙන්න පුළුවන්, එහෙම නැත්නම් ක්ලාස් එකේ හෝම්වර්ක් තියෙන්න පුළුවන්. ඉතින් මේ ටයිම් එක තමයි ඔයා හෝම්වර්ක් කරන ටයිම් එක. දැන් මෙතන 6 ඉඳන් 7 වෙනකමුත් පොඩි වැඩියෙන් ඉඩක් ඔයාට තියෙනවානේ. ඔයාට එදාට හෝම්වර්ක් වැඩි දවසක් නම්, ඉස්කෝලේ වැඩ වැඩි නම්, එහෙම නැත්නම් ක්ලාස් එකේ වැඩ වැඩි නම් ඔයාට අර බ්‍රේක් එකට ගත්ත ටයිම් එකෙන් ටිකක් මේකට ගන්න වෙනවා. ඉතින් සමහර දවස්වලට මේ පැයම බ්‍රේක් එක ඔයාට නැහැ. සමහර දවස්වලට විතරයි වැඩියෙන් බ්‍රේක් එක තියෙන්නේ. ඉතින් ඔයාට තියෙනවා නම් හොඳටම හෝම්වර්ක් තියෙන දවසක් නම් මේකෙන් ඔයාට වැඩි ටයිම් එකක් ගන්න වෙනවා. ඊළඟ ටයිම් එක තමයි 8 ඉඳන් 10 වෙනකන් කියන ටයිම් ස්ලොට් එක. මේ ස්ලොට් එක ඔයාට මං වෙන් කරා විෂයන් 3ක් පාඩම් කරන්න. එක විෂයකට පැය භාගි ගානේ විෂයන් 3ක්. එකිනෙකට වෙනස් සබ්ජෙක්ට්ස් 3ක් ඔයා මේ වෙලාවේදී පාඩම් කරන්න ඕනේ. උදාහරණයක් විදිහට maths, science, ඒ වගේම ඔයාගේ language එකක්. ඒ වගේ ඔයාට එකිනෙකට වෙනස් සබ්ජෙක්ට්ස් 3ක් මේ වෙලාවේදී ස්ටඩි කරන්න ගන්න. ඉතින් 8 ඉඳන් 10 වෙනකන් සබ්ජෙක්ට්ස් 3කට පැය භාගය ගානේ පැය එකමාරයිනේ. මම ඒකටයි පැය 2ක් දැම්මේ. ඔයාට ඩිනර් එක ඕනේ. මේ වෙලාවේදී ඔයාට පැය භාගයක් වෙන් කරගන්න පුළුවන් ඩිනර් එකට. එක්ක මේ සබ්ජෙක්ට් දෙකක් කරලා ඊට පස්සේ එහෙම නැත්නම් සබ්ජෙක්ට්ස් 3ම කරලා එහෙම නැත්නම් එක සබ්ජෙක්ට් එකක් කරලා වගේ ඔයාට කැමති වෙලාවක ඩිනර් එක මේකට එකතු කරගන්න. එතකොට ඔයාට මේ පැය දෙක සම්පූර්ණ වෙනවා. ඊළඟට 10 ඉඳන් 11 වෙනකන් මේ ටයිම් එක පාඩම් කරන වෙලාව නෙමෙයි. මේ ටයිම් එක ඔයා ගන්න ඕනේ හෙට දවසට ලෑස්ති වෙන්න. හෙට දවසටත් ඔයාට ඉස්කෝලේ යන්න තියෙනවා, ඔයාට දේවල් ලෑස්ති කරගන්න තියෙනවා, ඔයාගේ චෙක් ලිස්ට් එක ලෑස්ති කරගන්න තියෙනවා, ඒක බලන්න තියෙනවා, ඔයාට සූදානම් කරගන්න දේවල් ගොඩක් තියෙනවා, වොෂ් එකක් දාගන්න තියෙනවා නිදා ගන්න කලින්. මේ වගේ දේවල් වලට ඔයාට මේ පැය ඕනේ. ඉතින් 10 ඉඳන් 11 වෙනකන් ඔයාට පුළුවන් හෙට දවසට දේවල් ටික ලෑස්ති කරගන්න. එතකොට ඔයා රිලැක්ස්. මොකද උදේම නැගිටුණත් නැතත් ඔයාට ඔයාගේ වැඩ ටික ලෑස්ති වෙලා තියෙනවා. ඊළඟ දවසේදී ඔයා තීරණය කරන්න ඕනේ ඔයා කීයටද නැගිටින්නේ කියලා. ඒ කියන්නේ ඔයා 11ට නිදා ගන්නවා නම් ඔයාගේ නිදා ගන්න ටයිම් එකත් එක්ක බැලන්ස් කරලා ඔයාට උදේට නැගිටින වෙලාව හදාගන්න පුළුවන්. ඉතින් ඔයාට නිින්ද හරි වැදගත්. ඒ නිසා ගොඩක් නිදි මරන්න එපා. සාමාන්‍ය දවස්වල එක්සෑම් දවස් නෙමෙයි නිසා ඔයා නිදා ගන්නත් කාලය ගන්න. මේ විදිහට ඔයා සතියේ දවස් 5ම එකම වෙලාවට හෝම්වර්ක් කරන්න, එකම වෙලාවට ස්ටඩි කරන්න, වැඩ ටික කරන්න පුරුදු වෙන්න. මොකද එහෙම කරාම වෙන්නේ ඔයා මේවට හුරු වෙනවා. මේක ඔයාගේ ටයිම් එක. දැන් ඔයාගේ සුරතල් සතෙක් ඉන්නවා නම් ඔයාගේ බ්‍රේක් එකේදී ඒ ටයිම් එකටම එයාත් සූදානම් වෙලා ඉන්නවා. එයා දන්නෙත් නැතුවම ඔයත් එක්ක සෙල්ලම් කරන්න. ඉතින් මේ විදිහට ඔයා දන්නේම නැතුව ඔයාගේ වැඩ ටිකට ඔයා හුරු වේවි. ඊළඟ එක තමයි සෙනසුරාදා ඉරිදා. ඔයා දකිනවා මෙතන මම දාලා නැහැ සෙනසුරාදා උදේ ඉරිදා උදේ මොනවද කරන්න කියලා. මොකටද මම ඒක වෙන් කරලා තියෙන්නේ කියලා. හැබැයි සෙනසුරාදා ඉරිදා ගොඩක් අයට ක්ලාසස් තියෙන නිසා ඒ ක්ලාසස් දාගන්නත් පුළුවන්. ක්ලාසස් නැත්තම් ඔයාට සෙනසුරාදා ඉරිදා වැඩ ගොඩක් තියෙනවා. මෙන්න මේ ටික මතක තියාගන්න. මේකට ඇතුළත් කරගෙන නැහැ. නමුත් ඔයා ඇතුළත් කරගන්න ඔයාට පුළුවන් විදිහට, ඔයාට ගැළපෙන විදිහට. ක්ලාසස් තියෙනවා නම් කමන්නේ. ඔයා ක්ලාස් ගිහිල්ලා ඒ වැඩ ටික කරගෙන ගෙදර එන්න. හැබැයි මුළු දවසම ක්ලාසස් නැහැනේ. ඒක නිසා ඔයා සෙනසුරාදාට ඔයා වෙනුවෙන් කාලයක් ගන්න ඕනේ. ඔයා ගැන හිතන්න කාලයක් ගන්න ඕනේ. ඒකෙදි මම ඔයාට කියනවා ඔයා වෙනම ටයිම් එකක් අරගෙන ඔයාගේ goals, ඔයාගේ career path එක ගැන, ඔයාගේ ඉස්සරහ ගැන මේ දේවල් ගැන හිතන්න සෙනසුරාදාට පොඩි වෙලාවක් ගන්න. මොකද අනිත් දවස් ටිකේම ඔයාට වැඩ තියෙනවා හැමතිස්සෙම හැම වෙලාවෙම ඔයාට කරන්න. ඉතින් ඒ නිසා සෙනසුරාදාට පොඩි බ්‍රේක් එකක් විදිහට ඔයා ගැනම හිතන්න ටයිම් එකක් ගන්න. ඊළඟට මේ ටයිම් එක අරගෙන ඔයා ඊළඟ දවස් ප්ලෑන් කරන්න. ඊළඟ අවුරුදු ප්ලෑන් කරන්න. ඔයාගේ අනාගතේ ප්ලෑන් කරන්න. මේ ටයිම් එක ගන්න. ඊළඟ එක තමයි
ඔයාගේ පර්සනල් ගෲමින් එහෙම නැත්නම් ඔයා ගැන හිතන්න. ඔයා ලස්සන වෙන දේවල් එහෙම ඒ වගේ දේවල් වලටත් ඔයා මේ ටයිම් එක ගන්න සෙනසුරාදාට. ඒ වගේම ඔයාට පුළුවන් අමතර ගමන් බිමන්. ඔයා යාළුවොත් එක්ක යනවා නම් එහෙම නැත්නම් මොකක් හරි ට්‍රිප් එකක් යනවා නම් නෑදෑයෝ බලන්න යනවා නම් ලෙඩෙක් බලන්න යනවා නම් සෙනසුරාදා ඉරිදා දවස් දෙකෙන් ටයිම් එකක් ගන්න ඔයාට පුළුවන්. ඉතින් ඒ කිසිම දෙයක් නැත්නම් ඔයාට පුළුවන් සෙනසුරාදා දවසේ පොඩි වෙලාවක් අරගෙන පොතක් කියවන්න. ඔයා ඉගෙන ගන්න කෙනෙක්නේ. ඔයා පොත් කියවන්න ඕනේ. ඒකට ටයිම් එකකුත් ඔයාට ඕනේ. ඉතින් සෙනසුරාදාට හරි ඉරිදාට හරි මේ වෙනුවෙන් පොඩි වෙලාවක් ගන්න. පොත් කියවන්න අකමැති කෙනෙක් නම් ඔයාට ෆිල්ම් එකක් බලන්නත් මේ දවස් දෙකෙන් එකක් ගන්න පුළුවන්. ඒ වගේම මේකත් හරිම වැදගත්. ඔයා ඉගෙන ගන්න ළමයෙක්නේ, ඔයා හැදෙන ළමයෙක්නේ. මේ දේවල් ටික ඔයා අනිවාර්යයෙන්ම කරන්නම ඕනේ. ඔයාගේ රූම් එක, ගෙදර ඔයා පොඩ්ඩක් අස්පස් කරලා දාන්න. ක්ලීන් කරගන්න. සෙනසුරාදා ඉරිදා ඔයාට ටයිම් එක තියෙනවා. ක්ලීන් කරගන්න. ඔයාගේ රූම් එක ටිකක් වෙනස් කරන්න. ඔයා හැමදාම එකම විදිහට පාඩම් කරනකොට ඔයාට කම්මැලි හිතෙනවා. පොඩ්ඩක් වෙනස් කරන්න සතියකට සැරයක්. ඒකට සෙනසුරාදා දවස හරි ඉරිදා දවස හරි පොඩි වෙලාවක් ගන්න. ඉතින් ඔයා ලස්සනට පිළිවෙලට ඉන්න ඕනේ. ඒක නිසා තමයි මේ හැම දෙයක්ම ඔයාගේ ටයිම් ටේබල් එකට ඇතුළත් වෙන්න ඕනේ. ඉතින් ඔයා සමහර දවස්වලට සෙනසුරාදා දවසේ මුළු දවසම නිදා ගන්න දවස් තියෙනවා ඇති. එහෙම කරන්න ඕනේ නැහැ. මොකද සෙනසුරාදා දවසට ඔයාට වැඩ ගොඩාක් තියෙනවා. ඔයාට කවුරු හරි එන්න කියලා කිව්වොත් ඔයා යන්න කාලය ඉතුරු කරගන්න ඔයාගේ අනිත් වැඩවලටත් එක්ක. ඔයා මේ විදිහට ටයිම් ටේබල් එකට වැඩ කරනකොට ඔයා දන්නවා මොනවද කෙරෙන්නේ කියලා. මොනවද නොකෙරෙන්නේ කියලාත් ඔයා දන්නවා. මේ සතියේ වැඩක් කෙරුන්නේ නැත්නම් සෙනසුරාදාට ඉරිදාට ඔයාට ඔයාගේ හිතම කියනවා මෙන්න මේ දේවල් ටික කෙරිලා නැහැ කියලා. ඒක ඔයා දන්නවා. ඔයා කොහෙන් හරි වෙලාවක් අරගෙන ඒ වැඩ ටික කරනවා. ඉතින් හරි ලස්සනයි. ඔයාගේ වැඩ ටික පිළිවෙලට ඒ වගේම සම්පූර්ණයෙන්ම කෙරිලා තියෙනවා මේ විදිහේ ටයිම් ටේබල් එකකට ඔයා වැඩ කරන්න ගත්තොත්. මෙහෙම කරගෙන ගියොත් මට හොඳටම විශ්වාසයි ඔයා මාසයක් ඇතුළත ලොකු වෙනසක් කරලා තියෙයි. ගිය මාසේ ඔයා ටයිම් ටේබල් එකට නෙමෙයි වැඩ කරේ. හැබැයි මේ මාසේ ඔයා ටයිම් ටේබල් එකට වැඩ කරලා. ඔයා මෙහෙම වැඩ කරලා මාසයක් වෙනස බලන්න ඔයා මොන තරම් ඉෆෙක්ටිව් විදිහට මොන තරම් වැඩ ගොඩක් කරලා තියෙනවද කියලා. කොයි තරම් වැඩ ගොඩක් කව වෙලා තියෙනවද කියලා ඔයාට හිතා ගන්න බැරි වේවි. ඉතින් ඒ වගේම ඔයා පිළිවෙලටත් ඉඳී ලස්සනටත් ඉඳී හැමෝම පවුලේ අයත් ඔයාට වැඩියෙන් ආදරේ වෙයි. ඔයාගේ මේ අලුත් වැඩ කටයුතු ටික අලුත් විදිහට කරනවා දැක්කහම. ඉතින් ඔයාට මේ ටයිම් ටේබල් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒක ඕනනම් ඔයා ඩවුන්ලෝඩ් කරගන්න. ඔයාට ඕන විදිහට හදාගන්න. ඔයාගේ ටයිම් එකේ හැම වෙන විදිහට ඒකම දාලා ලස්සනට මේක හදාගන්න. ඒ වැඩ ටික කරගන්න. good luck ඔයාට.